welcome to Apple channel. Auction සමග ලාභය නැත්නම් auction එක ලාභය auction ලාභ ඕන විදිහකට හිතන්න පුළුවන්. auction එක ලාභයක් කොහොමද උපයගන්නේ? right එතකොට auction ගැන ගොඩක් කතා කරලා තියෙනවනේ. low end high end ඔක්කොම හරියට blend වෙයි. ඔයා low end කරනවා high end කරනවා ඔක්කොම blend වෙනවා. එතකොට auction playlist එක බලන්න මුලින්ම මේ වීඩියෝ එක බලන්න කලින් playlist එකේ තියෙන ඔක්කොම ටික ඒකම යන ටික තමයි තියෙන්නේ. සමහර අය මැදින් බලලා මේ එතනින් එහාට යන්න කොහොමද කියලා අහනවා. ඉතින් මම ඒකයි කියන්නේ playlist හදලා තින්නේ එකයි ගිහිල්ලා බලන්න. ඒතර playlist ඉවර වෙනකොට තව තියෙන flow එක ඒ විදිහට බලන්න videos update කරපු දවසේ ඉඳන් upload කරපු දවසේ ඉඳන් ඒතර හොයාගන්න පුළුවන්. ඒතර auction එක start කරලා 799 start කරලා අපි traffic හදාගෙන පොඩි පාඩුවක් ලබාගෙන නැත්නම් සමහරකට ලොකු පාඩු කරගෙන ඒ වගේ කරනවා. ඒක හදාගන්න එක ගානට මේ setup එක යන්න ඕන මාසයක් දෙකක්. ඒ යනකොට high end දාන්න පුළුවන් low end දාන්න පුළුවන්. ඒතර fixed format sell වෙන පටන් ඔය ඔක්කොම හරියට blend වෙනවා. ඔය blend වෙලා යද්දී ඔයාට දැන් පොඩි confident එකක් ඇති වෙනවා right daily sale එකක් එන වෙලාවක් එතකොට දවස් දෙකකට සැරයක් එන වෙලාවක් ඔය වගේ එනකොට ඔයා දන්නවා right මේ item එක දැම්මොත් මගේ අනිවාර්යයෙන් මේකට bids එනවා මේ item එක sell වෙනවා අන්නේ confidence එක ඇවිල්ලා ඉවරයි අන්න එහෙම තියෙද්දි audience එක හරියටම ඔයාගේ එක තැනකට ඇවිල්ලා තියෙද්දි ඔයා ඊළඟ step එක විදියට හිතන්න right මම දැන් auction එකේ මොකද්ද ඊළඟ step එක ගොඩක් කට්ටිය මේක already කරනවත් ඇති කරනවා මම දැකලා තියෙනවා ඉතින් ඒකෙදි දැන් පටන් ගන්න කට්ටිය අපි හැම වෙලෙම ફોකස් කරගන්නේ පටන් ගන්නකොට පටන් ගන්න කට්ටිය කරගන්නත් තියෙන්නේ මේක කරගෙන ගිහිල්ලා මාස දෙක තුන යනකොට ඔන්න හරියට එන්න next step එකට ඒ කියන්නේ auction වල audience හදාගෙන traffic හදාගෙන fixed format sell කරන්න පටන් ගන්නවා 799 start කරන ඒවා තියෙනවා 7 start කරන ඒවා තියෙනවා බොහොම අඩු ගාණක ඒවා දාලා දාන ඒවා තියෙනවා ඊට පස්සේ වැඩි ගණන් වල ඒවා දාලා loss වෙලා තියෙනවා ඔය හැම එකක් එක්කම ගියාට පස්සේ තමයි ඊළඟ step එක අවබෝධ වෙන්නේ what in on gut feeling right whatever the item my list I will get a bid මට මොන bid එකක් එන්නේ whatever the item my list මම fixed format එකේ දැම්මත් මට sale එකක් එයි ඔන්න ඔය confidence එක නිකම්ම build වෙන්නේ නැහැ ඔයාට යද්දි තමයි build වෙන්නේ අන්න ඒ අවස්ථාව ආවම ඔයා ගන්න right මොන item එකද list කරන්නේ දැන් ඔයා බෙදා ගන්න low end මැදම medium මේ තියෙන amount එක item එක high end ඔය තුනම බෙදලා දාන්න low end item එක with profit එකත් එක්ක අපි තුමු ඩොලර් 2යි item එක අලියකින් හරි නැත්නම් ඔයා ගන්න ඕන තැනකින් ගන්නේ ඩොලර් 2 නම් එතනට තියන්න ලාභයක් ඩොලර් 1ක ලාභයක් තියන්න නැත්නම් ඩොලර් 750ක ලාභයක් තියන්න ඒක වා ඩිපෙන්ඩ් සයිස් 130 නැතුව ඒ ලාභෙත් එක්ක දාන්න item එක දැන් ගොඩක් කට්ටිය දැන් උළුට එන වෙති රයිට් ඒ වගේ දාලා මට ආවේ නැහැ ඔව් ඒ පටන් ගන්නෙමි ඒකේ ඉන්නේ නැහැ හැබැයි මේ මැදක් හරියට යනකොට ඔයා කරන්නේ නැද්ද ඕවටත් එනවා බීට්ස් කියන හැම එකේම එනවා කියන එක නෙමෙයි මීන් කරන්නේ මේ නැති සේල්ට ඇති කරගන්න විදිහ අපි බලන්න ඕනේ right auction වල profit එකත් එක්ක ගන්න. එතකොට ඔයා start කරන්නේම starting price එක දාන්නේ profit එකත් එක්ක. දාලා තියන්න. ඒ වගේ item දෙක තුනක් දාන්න, හතරක් දාන්න, පහක් දාන්න. කොහෙන් හරි ඔකේ view spread ප්‍රමාණය වැඩි වෙනවා නම් ඒකට similar item එකකුත් දාගන්න. ඔයාට ඒක අර ඒකයි මම කියන්නේ හැම වෙලේම අපි item එකත් එක්ක අපි මේ ගත කරනවා නම් item එකත් එක්ක ඔයා මේ දැනුම මේ item එක progress වෙන විදිහ බලනවා නම් ඔය knowledge එක කියන එක automatically ඔයාගේ ඇතුළටම එනවනේ කාටවත් එක බලෙන් දෙන්න අවශ්‍ය නැහැ ඔයා මේක යොමු කරගන්න. ඉතින් ඕකෙදි කරන්න ඕන steps ටික තමයි අර පියවරවල් තමයි අපි කරගන්න ඕන. එතකොට ඕකෙදි දැන් තුනක් දාලා sorry හතරක් දැම්ම කිව්වම හතර දාලා තිනුට ඔයාට මේ සාමාන්‍ය බීජ නැත්නම් ප්‍රශ්න නැහැ. ඒව දාන ගමන් දැන් එක දවසක දැම්මම නම් ඒකේ ඊළඟ ස්ටෙප් එක විදියට ඒකේ මධ්‍යම amount එකක් තියෙන middle price එකක් තියෙන එකක් දාගන්න. ඒ කියන්නේ ඩොලර් 30 40 වගේ. කියන්නේ selling price එක profit එකත් ඒක ඇතුළේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔකට ඩොලර් 15කට වගේ ගන්න පුළුවන් ඩොලර් 20 30 ඒ වගේ දාන්න. ඒවල ඩොලර් 1 2 වගේ පොඩි ගණන් වලින් තමයි තියාගන්න ඕන ටාගට් එක. ඔයාගේ price එක මේ profit එක මේ විදියට කියලා. එතකොට ඔයා දන්නවා whatever the item will be sold මොන මොකකට bid එකක් ආවත් ඒක profit එකක් විදියට අපි සලකනවා. අපි දකින්නේ මේ විදිහටනේ pay කරන එක නොකරන එක ගැන videos කරලා තියෙනවා. ඒ ගැනත් refer කරන්න. pay කරන්න ඇයි නැත්te ඇයි pay කරන customers ලා කොච්චර මේවා කරන්නේ නැත්තේ. ඉතින් මේ වගේ customers එක හදාගන්න කියන්නේ ඒකයි මුලින්ම Tamanට ආවේනික වෙච්ච තමන්ගේ store එකට එන customers. ඊට පස්සේ තමයි මේවා try කරන්න ඕන. ඊට පස්සේ high end step එකට යන්න. high end item වලත් ඒකෙදි ඩොලර් මේ 10 20 නෙමෙයි ඒවල තියන්න සාමාන්‍යයෙන් ඩොලර් අපි හිතමු ඩොලර් 70ක item එකක් අරගෙන දානවා ඩොලර් 100 150න් දාන්න මේ හැම එකටම shipping cost නැහැ ඔක්කොම free shipping right free shipping එකම දාන්න ඕන්න ওই විදිහට කරගෙන යනකොට ඔයාට පේන්නේ low end වලින් bid එකක් දෙකක් එනවා middle වලින් bid එකක් දෙකක් එනවා high end වලින් ගොඩක් වෙලාවට එන එක ගොඩක් අඩු වෙයි හැබැයි ආවොත් ඒ කියන්නේ ලොකු profit එකක්
ඒ කියන්නේ high end එකක් දානවා 70යි අපි හිතමු ඩොලර් 30යි කියලා ෆීස් ටික පොඩ්ඩක් අමතක කරමු 30ක ප්‍රොෆිට් එකක් තියෙනවා එකේ. ඉතින් ඒ වගේ ඒවා කොන්ස්ටන්ට් විදිහට කරන්න දැන් ඔයාලට හැකියාව තියෙන්න ඕන ඕක කරන්න. ඒ අතරතුරේ අර ඔක්ෂන් එකේ ලෝ එන්ඩ් එකනේ 799 ඒවා තිබිය යුතුයි. මොකද ඔයා අලුතෙන් ක්‍රවුඩ් හොයන්නත් ඕන. මේක හැමදාම යාවත් කාලිනක වෙන්න එපා අප්ඩේට් වෙන්න ඕන. අලුතෙන් ක්‍රවුඩ් හොයන්න ඕන. තියෙන ක්‍රවුඩ් එක ස්මාර්ට්ලි කන්වර්ට් කරගන්න ඕන. ඒ ක්‍රවුඩ් එක ඇතුළෙම තව හයි එන්ඩ් විදියට ඔයාලට ප්‍රොෆිටබල් ඔක්ෂන්ස් රන් කරගන්න ඕන. ඒ කියන්නේ ස්ටාර්ට් වෙද්දිම ඔක්ෂන් එකේ බිඩ් එකේ එද්දිම ඔයාගේ ප්‍රොෆිට් එකක් හැදෙන්න ඕන. ඉතින් ඔන්න ඔය හරියට සංකලනය කරගන්න ඕන නම් ඔයාට පුළුවන් ඔක්ෂන් වලිනුත් අර නැති ලාභ ඇති කරගන්නත් කස්ටමර් බේස් හදන්නත් ඔය විදිහට කරගන්න පුළුවන්. හැබැයි අර හැමදාම කියන වගේ ජල චක්‍රය වගේ යන්න ඕන. 799 ඔක්ෂන් දානවා, ට්‍රැෆික් එකක් හදාගන්නවා, කස්ටමර් බේස් හදාගන්නවා, ෆික්ස් ෆෝමැට් සෙල් කරනවා, ආයි ඔක්ෂන් දානවා. අන්න ඒව කරගෙන යන ගමන් මෙන්න මේක ස්ටාර්ට් කරනවා නම් නෙක්ස්ට් ස්ටෙප් එක විදිහට ගොඩක් දේවල් ගන්න පුළුවන්. ස්ටාර්ට් an option with profit මම කලින් කිව්වා එකමයි ස්ලයිඩ් එකේ තියෙන්නේ. ඔක්ෂන් එක පටන් ගන්න ප්‍රොෆිට් එකෙත් එක්ක. කිසිම ඒ කියන්නේ ඔයාට කන්ෆිඩන්ට් ලෙවල් එක ආවට පස්සේ දැන් පටන් ගන්න දැන් ගිය සතියේ ගිය මාස පටන් ගත්ත කෙනෙක් මේක කරා කියලා මං හිතන්නේ 100% සාර්ථක වෙන්න පුළුවන් කියලා. සාර්ථක වෙන අවස්ථා නැතුව නෙමෙයි. ඒවා කනාපාරවල් කියන්නේ අපි කනා ෂොක් ගහන නෙමෙයි මේවා කරන්න ඕන. අපි කොන්ස්ටන්ට් හරි විදියට මේක සෙල් කරන්න තමයි හැම වෙලෙම බලන්න ඕන. මේවල තියෙන තැන් කොහෙද මට හොයා ගන්න පුළුවන් තැන් කොහෙද. ඉතින් කාලයක් බලන කෙනෙක්ට මීට වඩා දේවල් අවබෝධ වෙන්න ඕන. අවබෝධ විය යුතුයි. ඒක තමයි විය යුත්තේ. ඒක ඉගෙන ගන්නවා කියන්නේ නිකන් බලාගෙන ඉඳලා ලියාගෙන ඉඳලා කරන එක නෙමෙයිනේ. තමන් මේක ඉගෙන ගන්න ඕන. තමන් මේක ඉදිරියට යන විදිය සකස ගන්න ඕන. ඉතින් තමන්ටත් පේන දේවල් ටිකත් ඒකත් මම ගොඩාක් ඇප්‍රීෂিয়েට් කරනවා. මගේ channel මගේ group එකේ විතර නෙවෙයි වෙන group වල හරි share කරනවා. අනිත් කට්ටියට කියන්නේ මේ කරේ කියලා. සමහර ගොඩාක් කට්ටිය ඉන්නවා මේක සෙල් කරා කියලා කියන හැබැයි ෂෙයා කරන්නේ නැහැ. කොහොමද කරේ කියන මෙතඩ් එක කියන්නේත් නැහැ. කරා කියලා කියන. ඉතින් අර ගොඩාක් මිනිස්සු ගිහිල්ලා මේ ඉන්බොක්ස් එකට ගිහිල්ලා අහනවා මෙහෙමයි කියලා. ඒක ඉතින් ෂෙයා වෙන්නේ කරගන්න හැකියාවක් වෙන්නේ නැහැ. මගේ ඉන්බොක්ස් එකෙන් විතර අහන අවස්ථා ගොඩාක් තියෙනවා නැතුව නෙමෙයි. හැබැයි ගොඩාක් ඒවල ඉන්ෆර්මේෂන් තියෙන නිසා මම පර්සනල් ඉන්බොක්ස් නම් කියවන්න යන්නේ නැහැ. ඒක ගොඩාක් කට්ටිය දන්නවා ඇති. කවුරු කතා කරත් මම ඒ දෙයර කියන්නේ මගේ පර්සනල් දේවල් වලින්. රයිට් ඒක පොඩි දෙයක් කිව්වේ. ඉතින් මෙන්න මේ ඔක්ෂන් එක ප්‍රොෆිට් එකත් එක්ක ඔයාලට පුළුවන් මේ ස්ටාර්ට් කරන්න පුළුවන්. ස්ටාර්ට් ෆ්‍රොම් ලෝ. අර පටන් ගද්දි කිව්වා වගේ අඩු ගානකින් තමයි ස්ටාර්ට් කරන්න ඕන. low cost profit middle amount එක middle amount එක තියෙන එක low profit high end එක ටිකක් අන්න ඒක මධ්‍යම high end වල low profit වලට යන්න බෑ. ඒවල ගොඩ ලොකු profit එකට යන්නේ. කියන්නේ ලොකු ගාණක් එනවනේ. $70 ඩොලර් CMB එක ෆීස් ටික අමතක කරලා ඩොලර් 30ක ප්‍රොෆිට් එක ගන්න වගේ. ඊට වඩා එහාට යන්න. ඒ අතරතුරේ දාන්න ඩොලර් 500 600 700 1000 තමයි කැමති විදිහට try කරන්න. as long as ඔයාට capital එක grow වෙලා තියෙනවා නම් ඔයාට මේකේ try කරන්න දේවල් ඕන තරම් තියෙනවා. අසීමිත බලතල ලැබෙනවා වගේ තමයි ඕන විදිහට try කරන්න පුළුවන්. හැබැයි you should read the game. You should read this. මේ sale එක eBay එක මේ selling ඔයා read කරගන්න පුළුවන් වෙනවා. අර match එකත් එහෙමනේ කලින් කිව්වා වගේ match එකක අපි දන්නවා bet කරනවා. bet කරගෙන යනකොට ඔන්න දැන් overs දෙකක් තුනක් හිර වෙනවා. අපිට sense එකක් එනවා. either a brown boundary එකට යනවා නැත්නම් wicket එකක් යනවා. ඔය සම්භාවිතා දෙකම වැඩිනේ. wicket එකක් යෑම සම්භාවිතාව තමයි ගොඩක් වැඩි වෙනවා. මොකද එයා rash shot එකක් ගහන්න පෙළඹෙනවා. මොකද අර මේ අන්න ඒ වගේ තමයි. Tamanට පුළුවන් වෙන්න ඕන මේක මේ read කරන්න. අපි ඇත්තටම game එකක් නේ play කරන්නේ. මේ game එකේ හොඳට comfortable තැන් weak point මේ හැම එකම read කරන්න. මේක read කරනවා නම් Tamanට එක දවසේ match එකක් ගහන්න බෑනේ. bet එක අතර අරන් ගියා කියලා. Taman ගිහිල්ලා practice කරලා බෝල වද්දගෙන ඔළුව වද්දගෙන out වෙලා බිඳුවට out වෙලා run out වෙලා තියෙන ඔක්කොම ටික කරාට පස්සේ තමයි ඔයා හරි ප්ලේයර් කෙනෙක් ඉදිරියට එන්නේ. ඊට පස්සේ ඩොමෙස්ටික් වල සෙන්චරිස් ගහලා රන් කරලා විකට්ස් අරගෙන තමයි ඔයා නැෂනල් ටීම් වල කොහෙට හරි යන්නේ. ඉතින් ඒක තමයි මෙන්න මේවට ආදේශ කරගන්න. මේ විදිහට හිතන්න. තමන් දෙයක් පටන් ගන්නකොට තමන් කරගෙන යන තමන්ට එකට අත්දැකීම අවශ්‍යයි. එක රයිකින් බිහි වෙන්න බෑ. එක රයිකින් ඔන්ලයින් සෙලර්ස්ලා බිහි වෙන්නේ නැහැ. ඒ පුෆ් කියන්නේ කෙලිම පෆ් එකක් වගේ යනවා කෙලිම මේ වෙලා. ඉතින් තමන් දැනගන්න කොච්චර ස්ටේබිලිටි එකක් හදාගන්න තමන්ට ඉවසීම තියෙනවද තමන් කොච්චර දුරට කරනවද කියලා. ඉතින් ඒකට හොඳ මාවතක් පෙන්වන එකක් තමයි තියෙන්නේ මේ auction playlist එක beginner plays මේ හැම එකෙම. ඉතින් මම හැම වීඩියෝ එකම try කරන්නත් ඒක ඉවසීම කියන එක හදන්න. ඉවසීම තියෙනවා නම් ලබාගත හැකි දේවල් බොහෝමයි. තමන්ට හරියට constant seller කෙනෙක් විදිහට ගිහිල්ලා බැටෙන තන් නැතුව නෙමෙයි. මම ගොඩාක් දකිනවා ගොඩාක් කට්ටිය මේ කරනවා මේ නවත්තනවා වැඩක් නෑ කියලා. මේ channel එකේම වීඩියෝස් ඇති eBay එක අතරින් කලින් බලන්න කියලා මම ඒක mention කරන්නම් description එකේ. ගිහිල්ලා බලන්න මේ දවස්වල මම sell කරේ කොහොමද කියලා. auction කීයක් දානවද auction කීයක් පරදිනවද? පරදිනවද කියන්නේ loss වෙනවද? bids එන්නේ නැද්ද? අන්න ඒ වගේ.
ඕගොල්ලෝ වගේම තමයි මම පටන් ගනිද්දි සාමාන්‍ය සෙලර් කෙනෙක් කිසිම අනුදැනුමක් නැතුව කිසිම නොලෙජ් එකක් නැතුව ඒව තමයි මේ ෆ්‍රී ඔෆ් චාර්ජ් බෙදා ගන්න. ඉතින් ඒවට තමන් වටිනාකමක් දීලා ඒ වලින් අරගෙන තමන් දියුණු වෙන්න තමන් හරි මාර්කෙට එන්න. අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. right, do not expect sales at one go. කෙලින්ම sales expect කරන්න එපා. කරගෙන යන්න sales අනිවාර්යයෙන්ම හැදේ. right, හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා put it into action. අන්තිමට කරන්න තියෙන්නේ ක්‍රියාවට යනවන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. weekend එකත් weekend එකේ ඉන්නේ අපිට පුළුවන් මේක අනිවාර්යයෙන්ම උදේ try කරන්න. right, එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එක ඉපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ගින් ඉදිරියට යනකොට ජය ජය. and all the very best. bring on to Sri Lanka. Happy selling.